ආයිබුවන් ඔයාලා අදත් එකතුලා ඉන්නේ අයිෂ් ඇකඩමි YouTube channel එකෙන් ගෙන තවත් ඊමණී වීඩියෝ එකක් එක්ක. ඉතින් යාළුවෝ ඔයගොල්ලන්ට අදත් ගොඩක් වැදගත් වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක කිසිම තැනක් skip කරගන්න එපා. ඔයගොල්ලන්ට වැදගත් නෑ කියලා හිතෙන තැනක් ඔයගොල්ලෝ skip කරගන්න. ඉතින් එහා ඔයගොල්ලන්ට වීඩියෝ එක skip කරන්න එපා. මොකද ගොඩක් වැදගත් වීඩියෝ එකක් තමයි ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ. මොකද cryptocurrency එකතු වෙලා ඉන්න ඔයාලට අද මම මේ ගෙනත් දෙන site තුන ඉතාමත් වැදගත් site තුනක්. ඉතින් මේ සයිට්වල වැඩ කරගෙන යන කට්ටිය දිගටම වැඩ කරගෙන යන්න තාමත් වැඩ කරලා නැති සයිට් වලට අලුතෙන් එන කට්ටිය අනිවාර්යෙන් වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. ඉතින් යාළුවනේ අපි වැඩි කතා නොකර අද වීඩියෝ එකට ගිහින් බලමු අද කොහොමද මොකක්ද ගැනද කතා කරන්න යන්නේ අද සයිට් කීයක් ගැන කතා කරන්න යනවද කියලා. ඉතින් යාළුවනේ වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ channel එකට තාමත් අලුත් කෙනෙක් ඉන්නවා නම් උගලට හැකියාව දෙනවා පල්ලෙන් තියෙන රතු පාට subscribe button එක press කරලා එහා පැත්තේ මතුවෙන notification all button එක click කරලා ඒක all කරලා තියාගන්න. එතකොට මම මේ වගේ වීඩියෝ එකක් දාපු ඔයගොල්ලෝගේ ළඟටම notification එක මාර්ගයේ වීඩියෝ එක ගන්න හැකියාවක් තියෙනවා. එහෙනම් අපි වැඩි කතා නොකර අද වීඩියෝ එකට යමු. ඉතින් යාළුවනේ අද සයිට් එකට යන්න කලින් මම ඔයගොල්ලන්ට මීට කලින් ගෙනව සයිට් එක විඩ්‍රෝල් එකක් දාලා පෙන්නන්න මේ සයිට් එක ගොඩක් පරණ සයිට් එක. ඒක මම මේ සයිට් එක කරලා දැන් ගොඩක් කල් නැති මාසයකට ආසන්න කාලයක් වෙනවා. ඉතින් බලමු මේකෙන් තාමත් අපිට Facebook pay account එකට විඩ්‍රෝල් එකක් ගන්න හැකියාවක් තියෙනවද කියලා. ඉතින් ඔයගොල්ලන්ට මම මෙතන මේ විඩ්‍රෝල් කියන ඔප්ෂන් එකට ගිහලා පෙන්නන්න මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක හොයලා මේ වීඩියෝ එකේ link එකත් මම පුළුවන් වුණොත් comment section එකේ pin කරලා දාලා තියනම් එහෙම නැත්නම් site එකේ link එක මම ඔයගොල්ලන්ට දාලා තියනම් ඔයගොල්ලන්ට පුළුවන් site එකට ගිහිල්ලා වෙන සයිට් එකට රෙජිස්ටර් වෙනවා වගේ මේ සයිට් එකට රෙජිස්ටර් වෙන්න. ඉතින් මේ සයිට් එකට ආවට පස්සේ මෙන්න මෙතන මගේ බැලන්ස් එක පෙන්වලා දීලා තියෙනවා coin 2233.31 ප්‍රමාණයක්. ඉතින් මම මේක විඩ්‍රෝල් එකක් දාගන්න මෙන්න මේ වගේ ඔප්ෂන් තියෙනවා. ඉතින් මම ඔයගොල්ලන්ට වැඩි මේ සයිට් එක ගැන කතා කරන්නේ නැහැ. මම මේකෙන් විඩ්‍රෝල් එක දානවා BNB Binance කියන coin එකට. මොකද Binance කියන coin එක ඔයගොල්ලෝ බැලුවොත් BNB2 LKR කියලා Google එකේ search එකක් දාලා මෙන්න මේ විදිහට BNB එක coin එකක වටිනාකම වෙලා තිනවා 99391ක ප්‍රමාණයක්. ඒක නිසා මම මේකට withdraw එක දාන්නේ BNB කියන coin එකෙන්. ඉතින් මම මේ withdraw now කියන බටන් එක එකපාරක් click කරගන්නවා. ක්ලික් කරගෙන මෙන්න මෙතනින් මගේ Facebook pay account එක මම select කරලා තියෙනවා. ඒ වගේම මගේ wallet address එක එහෙම නැත්නම් මගේ Facebook pay එකට register වෙච්ච email address එක මෙන්න මෙතන දීලා තියෙනවා. wallet address එක නෙමෙයි. මෙතන මගේ available coin ගන්න 2233.30 මෙතන සඳහන් කරලා දීලා තියෙනවා. ඒ වගේම මේක exchange වුණාට පස්සේ coin exchange වුණාට පස්සේ මට BNB coin 0.04යි 4226ක ප්‍රමාණයක් මෙන්න මෙතනින් withdraw එක ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මම මේ withdraw කියන option එක එකපාරක් click කරගත්තා ඊට පස්සේ please wait කියලා මේ විදිහට page එකට ගිහලා load වෙනවා. ඉතින් මෙන්න මෙතනින් message එකක් ආවා සතෝෂි 4226ක ප්‍රමාණයක් මට Facebook pay account එකට මේගොල්ලෝ send කරා කියලා. ඉතින් මම මගේ Facebook pay account එකට ගිහලා බලනවා withdraw එක ආවද කියලා. ඉතින් යාළුවනේ මට withdraw එක ඇවිල්ලා තියෙනවා Dogimate කියන site එකකින්. ඉතින් ඔයගොල්ලෝ මම ඉස්සෙල්ලා පෙන්නුවා වගේ මේ site එක Dogimate කියන site එක. ඉතින් මට මේකෙන් withdraw එක ඇවිල්ලා තියෙනවා 4226ක BNB coin ප්‍රමාණයක්. ඉතින් site එකේ වැඩ කරගෙන යන මම site එකේ link එක හෝ එහෙම නැත්නම් වීඩියෝ එකේ link එක මම පල්ලා description එකේ නැත්නම් අනිවාර්යෙන් බලන්න comment section එකේ මම දාලා තියෙනවා. ඉතින් අපි අද අනිත් සයිට් එකට යමු. ඉතින් මම අද ඔයගොල්ලන්ට සයිට් දෙකක් ගෙනලා තියෙනවා. Bitcoin mining කරගන්න පුළුවන් සයිට් එක. ඉතින් ඔයගොල්ලන්ට මෙතන everyday එහෙම නැත්නම් දවසට සතෝෂි 2000ක ප්‍රමාණයක් mine වෙනවා කියලා මෙතන සඳහන් කරලා දීලා තියෙනවා. ඔයගොල්ලන්ට කරන්න තියෙන මේ සයිට් එකට ආවට පස්සේ මේ සයිට් එකේ link එක මම comment section එකේ පළවෙනි comment එකේ first link එක දාලා තියෙනවා. ඉතින් මෙතන enter your bitcoin address කියන එකට ඔයගොල්ලෝගේ bitcoin address එක දෙන්න. ඒ වගේම ඔයගොල්ලන්ට pin එකක් දෙන්න තියෙනවා. ඔයගොල්ලෝ pin එකට ඔයගොල්ලන්ට කැමති ඉලක්කම් 6ක් දෙන්න පුළුවන්. ඔයා කැමති ඉලක්කම් 6ක් දීලා start mining කියන බටන් එක පාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ please wait කියලා මේ විදිහට ටික වෙලා page එක load වෙනවා. ඊට පස්සේ යාළුවනේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න හැකියාවක් තියෙනවා මේ ඔයගොල්ලෝගේ dashboard එක. ඉතින් මගේ earning balance එක මෙන්න මෙතන දීලා තියෙන විදිහට 0.05යි එකක ප්‍රමාණයක් මෙතන තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මෙතනින් log out වෙන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝගේ Bitcoin wallet address එක මෙන්න මෙතන දීලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඔයගොල්ලෝ auto save වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට මේක password එකයි අර දීපු pin එකයි auto save ගාවොත් ඔයගොල්ලෝ auto save කරගන්න. ඒ වගේම ඔයගොල්ලෝගේ plan එක මෙන්න මෙතන name එක free දීලා තියෙනවා. earning per day එහෙම නැත්නම් ඔයගොල්ලන්ට දවසට 0.04යි 2ක ප්‍රමාණයක් mining වෙනවා කියලා මෙතන සඳහන් කරලා දීලා තියෙනවා.
ඒ වගේම ස්ටාර්ට් ඩේට් එක ඔයගොල්ලෝගේ මෙතන ස්ටාර්ට් කරපු දවස මේ වගේ මෙන්න මේ විදිහට පෙන්වලා දීලා තියෙනවා. ඒ වගේම ඒගොල්ලෝගේ ටයිම් එකේ මම නැත්නම් සයිට් එක අදාළ කන්ට්‍රි එකේ ටයිම් එක මෙන්න මේ විදිහට තියෙනවා. රේමින් ඩේ එක එහෙම නැත්නම් ඔයගොල්ලෝට මේක වැලිඩ් වෙලා තියෙනවා දවස් 180ක ප්‍රමාණයක්. ඒ වගේම ස්ටේටස් ඇක්ටිවේට් කියලා මෙන්න මේ විදිහට ඇක්ටිව් කියලා මෙන්න මේ විදිහට හදලා තියෙනවා. ඔයාගේ රිෆරල් ලින්ක් එක මෙන්න මෙතනින් දීලා තියෙනවා. ඔයගොල්ලෝට මෙන්න මේ විදිහට රිෆරල් ලින්ක් එක කොපි කරගන්න පුළුවන්. නැත්නම් මෙතන කොපි කියන බටන් එක ක්ලික් කරලා කොපි කරගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝගේ ඩෑෂ්බෝඩ් එක ඔයගොල්ලෝට මේක මෙතන වයින් ඉන්න පෙන්නන්නේ නැහැ. ඔයගොල්ලෝට මේක රිෆ්‍රෙෂ් කරගන්න ඕන නම් ඔයගොල්ලෝ මේ ඩෑෂ්බෝඩ් කියන එක එකපාරක් ක්ලික් කරගන්න. නැත්නම් එහෙම නැත්නම් මෙන්න මෙතනින් රිෆ්‍රෙෂ් කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන 13390ක් වුණා. මෙන්න 91ක් වෙලා තියෙන්නේ. මෙන්න මේ විදිහට 407ක් වුණා. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ට මෙතන ප්ලෑන් කියන එකට ගියොත් ඔයගොල්ලන්ට මේකේ ප්ලෑන් බයි කරන්න හැකියාවක් තියෙනවා. අපි බලමු මේකේ මිනිමම් ප්ලෑන් එක කීයෙන්ද තියෙන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ මෙතන ප්ලෑන් එක දීලා තියෙනවා 0.2යි බේසික් කියන ප්ලෑන් එක. ඒ වගේම 0.15න් ස්ටෑන්ඩ් එක 0.05න් ඒ වගේම මෙන්න මෙතන 0.2න් ඔයගොල්ලන්ට මෙතන ප්ලෑන් බයි කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ සයිට් එකේ වැඩ කරගෙන ගිහිල්ලා ප්ලෑන් එකක් බයි නොකර ඔයගොල්ලන්ට මේකෙන් පේ අවුට් එකක් අරගෙන ඔයගොල්ලන්ට විඩ්‍රෝල් එක එනවාද කියලා බලලා ඔයගොල්ලන්ට මේකේ ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න. ඒ වගේම මෙන්න මෙතන පේ අවුට් කියලා තියෙනවා. ඔයගොල්ලන්ට මේකේ පේ අවුට් ටික බලා ගන්න පුළුවන්. ලාස්ට් පේ අවුට් ටික පැකට් ඉස්සෙල්ලත් මේකේ පේ අවුට් එකක් අරන් තියෙනවා. මෙන්න මේ කියන විදිහට ඇඩ්‍රස් එක තියෙනවා, ප්ලෑන් එක තියෙනවා. මෙන්න මෙතන ටෙක්ස් ID එක තියෙනවා. 0.02යි ප්‍රමාණයක් විඩ්‍රෝල් එකක් අරන් තියෙනවා. ඒ වගේම 0.02යි ප්‍රමාණයක් විඩ්‍රෝල් එකක් අරන් තියෙනවා පැය 3කට ඉස්සෙල්ලා. ඉතින් ඔයගොල්ලන්ට මේකේ මම දැන් පේ අවුට් ගන්න කොහොමද මම නැත්තම් විඩ්‍රෝල් එක මිනිමම් විඩ්‍රෝල් එක කීයෙන් තියෙන කියලා පෙන්නන්නම්. ඉතින් වීඩියෝ එක ස්කිප් කරගන්න එපා. මොකද වීඩියෝ එක ඔයගොල්ලන්ට වැදගත් වෙයි කියලා මම ඔයගොල්ලන්ට ඉස්සෙල්ලාම කිව්වා. ඉතින් මෙතන මේ විඩ්‍රෝ කියන ඔප්ෂන් එක ක්ලික් කරාට පස්සේ කන්ෆර්ම් කියලා බටන් එකක් එනවා. අනේ කන්ෆර්ම් කියන බටන් එක ක්ලික් කරගන්න ප්ලීස් වෙයිට් කියලා එනවා. ඒ වගේම මෙන්න මෙතනින් ඊට පස්සේ පෙන්නනවා මිනිමම් විඩ්‍රෝල් amount එක for minimum withdrawal amount for free plan is 0.02යි දෙකෙන් ඔයගොල්ලන්ට මේකේ විඩ්‍රෝල් එක ගන්න පුළුවන්. ඔයගොල්ලෝ මේක අප්ග්‍රේඩ් කරොත් ඔයගොල්ලෝගේ ප්ලෑන් එක 0.02යි එකෙන් ඔයගොල්ලන්ට මේක විඩ්‍රෝල් එක ගන්න පුළුවන්. ඔයගොල්ලෝගේ Facebook pay account එකට ඔයගොල්ලන්ට ඉස්සෙල්ලාම කියන්න අමතක වුණා. ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේකට දෙද්දි Facebook pay account එකේ wallet address එක දෙන්න. ඉතින් 0.02යි දෙකෙන් කියන්නේ මෙන්න මෙතන 0.02යි දෙකෙන් කියන්නේ මෙන්න මෙතනින් ඉඳන් කම්ප්ලීට් වුණාට පස්සේ තමයි අපේ දෙකක් මෙන්න මෙතෙන්ට කම්ප්ලීට් වුණාට පස්සේ තමයි අපිට මේක කන්ෆර්ම් කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම විඩ්‍රෝල් එක ගන්න හැකියාවක් තියෙනවා. ඔයගොල්ලන්ට ඔටෝ මේක සෙන්ඩ් වෙනවා ඔයගොල්ලෝගේ Facebook pay account එකට. එහෙම නැත්නම් දීපු wallet address එකට. ඉතින් මේ සයිට් එක ගැන කියන්න තියෙන එච්චරයි. ඔයගොල්ලෝ මේ games contact කියන ඒවා ඔයගොල්ලන්ට ගිහලා බලන්න පුළුවන්. FAQ කියන ඔප්ෂන් වලට එම් ගිහලා බලන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක දික් වෙන්න දා අපි ඊට පස්සේ අනිත් සයිට් එකට යනවා. ඉතින් ඔයගොල්ලන්ට මේකේ තියෙන්නේ Doji Facet කියන සයිට් එක තමයි අනිත් සයිට් එක. ඉතින් ඔයගොල්ලන්ට මේකේ ක්ලේම් කරන්න තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට මයින් ඉන්නත් එහෙම කිසිම දෙයක් නෙමෙයි. ඔයගොල්ලන්ට රෙජිස්ටර් වෙච්ච ගමන් ඔයගොල්ලන්ගේ Facet pay account එකට විඩ්‍රෝල් එකක් ගන්න පුළුවන් සයිට් එකක් මේ තියෙන්නේ. ඉතින් මේ සයිට් එකේ ලින්ක් එක මම පින් කරලා දාලා තියෙන සෙකන්ඩ් ලින්ක් එකෙන් ඔයගොල්ලෝ ආවට පස්සේ මේ සයිට් එකට තමයි එන්නේ. ඉතින් මේ සයිට් එකට ආවට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එක තමයි ඉස්සෙල්ලාම අපිට පෙන්නන්නේ. ඔයගොල්ලන්ට මෙන්න මෙතන wallet address එක දෙන්න තියෙනවා. ඔයගොල්ලෝ මෙන්න මෙතෙන්ට ඔයගොල්ලෝගේ wallet address එක දෙන්න. ඉතින් මම මෙතන wallet address එක ඔටෝම දීලා තියෙන්නේ. ඔයගොල්ලෝ මෙතෙන්ට wallet address එක දීලා I am not robot tick එක දාගන්න. ටික් එක දාගෙන captcha එක fill කරගන්න. මම මේ captcha එක fill කරගන්න එක මම captcha එක fill කරගන්නවා. captcha එක fill කරගෙන උනාට පස්සේ මෙන්න මේ විදිහට පල්ලෙත් තියෙන ඔයගොල්ලන්ට captcha fill කරගන්න. මේ captcha එක fill කරගන්න ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති මෙන්න මෙතන ඔයගොල්ලොන්ට ප්‍රශ්න වගේ දීලා දෙන answer ටික පල්ලෙන් තියෙනවා. ඔයගොල්ලන්ට තියෙන්නේ මේ ටික select කරන්න මේ මෙතන තියෙන box වලින් පිළිවෙලකට. ඉතින් ඒක මම ඔයගොල්ලන්ට select කරලා පෙන්නන්නම් වීඩියෝ skip කරලා. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ විදිහට claim කියන බටන් එක එකපාරක් ඔයගොල්ලන්ට please wait කියලා time account එකට මේ claim කියන බටන් එක enable වුණාට පස්සේ මේ claim කියන බටන් එක click කරගන්න. ඊට ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට පෙන්නනම් claim කියන බටන් එක click කරගන්න ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට මෙතන referral link එකක් ඔයගොල්ලන්ට දීලා තියෙනවා. මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් මේක ඕනම social media network එකක share කරන්න. ඉතින් මේක share කරලා ඔයගොල්ලන්ට මේකෙන් ඔයගොල්ලන්ගේ link එකෙන් add වෙන කට්ටියගෙන් ඔයගොල්ලන්ට 125ක referral commission එකක් මෙතන මේගොල්ලෝ දීලා තියෙනවා. ඉතින් මම මේ claim කියන බටන් එක පාරක් click කරගන්නවා. ඉතින් මේගොල්ලෝ මෙතන සඳහන් කරලා දීලා තියෙනවා 0.02යි දෙහික ප්‍රමාණයක් මට Facebook pay account එකට මේගොල්ලෝ send කරලා තියෙනවා කියලා 0.02යි දෙහික ප්‍රමාණයක්. ඉතින් මම මගේ Facebook pay account එකට ගිහලා බලනවා මට මේ කියන withdrawal එක ආවද කියලා. මම මේ විදිහට එකපාරක් refresh කරනවා. අන්තිම last withdraw කරලා තියෙන Doji Mate කියන එකෙන්
ඉතින් යාලුවනේ ඩෝජි ෆේසට් කියන එක 0.02 දෙහික ප්‍රමාණයක් කියනවා නැත්නම් ඔයගොල්ලෝ ඉස්සලා පෙන්නවා වගේ මෙන්න මේ 0.02 22 ප්‍රමාණයක් මට මගේ ෆේසට් පේ account එකට මේගොල්ලෝ withdrawal එකක් කියලා තියෙනවා මෙන්න මේ 0.02 22 ප්‍රමාණයක්. ඉතින් ඔයගොල්ලෝ වීඩියෝ එක skip කරගත්තේ නැත්නම් අනිවාර්යෙන් වීඩියෝ එකෙන් දෙයක් ඉගෙන ගන්න නැති එහෙම නැත්නම් මේ site එකට register වෙලා ඔයගොල්ලෝගේ ෆේසට් පේ account එක ඕනම wallet එකකට withdrawal එකක් අරගෙන ඔයගොල්ලෝගේ earning එක ඔයගොල්ලෝ මාසික ආදායම හදාගන්න හැකියාවක් ඇති ඔයගොල්ලන්ට මේකෙන්. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් කියන්න තියෙන එච්චරයි. ඔයගොල්ලන්ට පුළුවන් මාත් එක්ක දිගටම එකතු වෙලා ඉඳලා මම මේ කියා දෙන දේවල් අනිවාර්යෙන් step by step follow කරලා ඔයගොල්ලන්ගේ Facebook pay account එකට ඕනම wallet address එකකට එහෙම නැත්නම් wallet එකකට මේ coin එහෙම නැත්නම් reward point අරගෙන withdrawal එකක් දාගෙන ඔයගොල්ලන්ගේ earning එක හදාගන්න. ඉතින් ඔයගොල්ලෝ මාත් එක්ක දිගටම එකතු වෙලා හිටියොත් මම මේ වගේ දේවල් හැමදාම කියනවා. ඔයගොල්ලෝගේ සහයෝගයෙන් තමයි channel එක තාම දිගටම කරගෙන යන්නේ. ඉතින් දැනට සහයෝගය දක්වලා තියෙන හැමෝටම ගොඩක්ම ස්තුතියි. ඒ වගේම channel එකට තාමත් අලුත් කෙනෙක් ඉන්නවා නම් පළවෙනි දින රතු පාට subscribe button එක press කරලා පැත්තේ මතුවෙන notification all button එක click කරලා ඒක all කරලා තියාගන්න. එතකොට මම මේ වගේ වීඩියෝ එකක් දාපු සෙන් ඔයගොල්ලෝගේ ළඟටම notification නම් මාර්ගයෙන් මගේ වීඩියෝ එක ගෙන ගන්න හැකියාවක් තියෙනවා. එහෙනම් යාළුවනේ ඔයගොල්ලෝ හැමෝටම සුබම සුබ දවසක්.